ආයිබෝවන් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ Table Seeds YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කොස්සට වලින් අග්ගලා හදන්නේ කොහොමද කියලා. අපි බලමු ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. කබලේ බැදගත් කොස්සට පොල් ග්‍රෑම් 100ක්, අවශ්‍ය ප්‍රමාණයට සීනි, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, අවශ්‍ය ප්‍රමාණයට ගම්මිරිස්. මුලින්ම මම කොස්සට ටික මේ වගේ වංගෙඩියකට දාගන්නවා. මම දැන් හදන්නේ කොස්සට ටික හොඳටම කුඩු වෙනකන් කොටා ගන්න. ඔයාලා මතක තියාගන්න ඕනේ කබලේ බදිනවා කියලා කියන්නේ තෙල් එකතු කරගන්නේ නැතුව බදින එකට. ඒ කියන්නේ මේ කොස්සට ටික බදිනකොට තෙල් මුකුත්ම පාවිච්චි කරන්නේ නැහැ. පෑන් එකක් ලිපේ තියලා ඒකට කොස්සට ටික දාලා මේ වගේ රත්තරන් පාට වෙනකන් ඒ පැත්ත මේ පැත්ත පෙරලා බැද ගන්න ඕනේ. කිසිම තෙල් වර්ගයක් පාවිච්චි කරන්නේ නැහැ. මේ තියන්නේ මම මේ විදිහට හොඳටම කුඩු වෙනකන් කොටාගත්ත කොස්සට ටික. ඊට පස්සේ මම මේ කොස්සට ටිකටම පොල් ටිකත් එකතු කර ගන්නවා. පොල් ග්‍රෑම් 100ක් තමයි මම අද අරගෙන තියෙන්නේ. ඔයාලා වැඩිපුර පොල් කන්න කැමති නම් පොල් ටිකක් වැඩි වුණාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. පොල් ටිකත් එකතු කරලා මම මේ විදිහට ආපහු ඒ ටික හොඳට කලවම් වෙනකන් කොටා ගන්නවා. පොල් ටික සහ කොස්සට ටික හොඳට කොටා ගත්තාට පස්සේ මම ඒකටම සීනි එකතු කර ගන්නවා. සීනි එකතු කරනකොට එකතු කරන්න ඕනේ નિયમિત ප්‍රමාණයක් නැහැ. ඔයාලා කැමති විදිහට සීනි එකතු කරගන්න පුළුවන්. ඒත් එක්කම මම ඒකට ලුණු ටිකකුත් එකතු කර ගන්නවා. ඒ වගේම ගම්මිරිස් කුඩුත් අවශ්‍ය ප්‍රමාණයට එකතු කර ගන්නවා. ගොඩක් සැරට කන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ගම්මිරිස් ටිකක් වැඩි වුණාට ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මේ දේවල් ඔක්කොම එකතු කරලා මම ආපහු මේ වගේ හොඳට කොටා ගන්නවා. මේ ඔක්කොම ටික එකට කලවම් වෙන. මේ තියන්නේ මම මේ වගේ ඔක්කොම දේවල් එකට එකතු කරලා හොඳට කොටාගත්ත මිශ්‍රණය. මම දැන් මේ මිශ්‍රණය මේ වගේ බෝල් එකකට දාගන්නවා. ඊට පස්සේ මම හදාගත්ත මිශ්‍රණයටම වතුර තේ හැඳි 3ක විතර ප්‍රමාණයක් එකතු කර ගන්නවා. වතුර එකතු කරනකොට ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. මොකද වතුර ගොඩක් එකතු කරගත්තොත් අපිට අග්ගලා හදාගන්න චුට්ටක් අමාරුයි. වතුර එකතු කරලා මේ වගේ හොඳින් කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මම හදාගත්ත මිශ්‍රණයෙන් මේ වගේ අග්ගලා හදාගන්නවා. ඔයාලත් මේ විදිහට ගුලි කරගන්නකොට ගුලි වෙන ගතිය මදි වගේ නම් තව වතුර ටිකක් එකතු කරගන්න පුළුවන්. මේ විදිහට හොඳට ගුලි වෙනවා නම් ඔයාලා හදාගෙන තියෙන පදම හරි. ඉතින් ඔයාලටත් පුළුවන් හවස තේ බොන වෙලාවට මේ වගේ කොස්සට ටිකකින් රසම රස අග්ගලා හදාගන්න. මේ තියෙන්නේ මම ඉතාමත් අඩු වියදමින් ගෙදරදීම හදාගත්ත කොස්සට අග්ගලා. ඉතින් ඔයාලා තවත් ඉස්සරහට මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලා මගේ වීඩියෝස් වලට කැමති නම් වීඩියෝස් වලට like කරන්න. ඒ වගේම මේ විදිහටම ගෙදරදී කොස්සට අග්ගලා හදලා මට comment එකක් දාන්න.